Hello friends, ඉතින් ඔන්න අදත් B4 ගාව අලුත්ම වීඩියෝ අරගෙන ඉතින් ඔන්න මගේ වීඩියෝ බලන කොල්ලෝ කෙල්ලෝ සීන ඉතින් ඔන්න පට්ටම වාසියක් ගෙනත් තියෙනවා මචං. ගරීනා එකෙන් මචං ඔෆිසියලි මචං අපිට දෙනවා මචං කෙලින්ම පරිප්පුවට 50ක් මචං. පරිප්පුවට දන්නවනේ මචං උඹලා. ඉතින් මචං මේක අපේ සර්වර් එකට නෙමෙයි දෙන්නේ. හරිද? ඉතින් මචං මේක දෙන්නේ මේ ඉන්ඩෝනීසියන් සර්වර් එකට. ඉතින් අපේ සර්වර් එකට මේ මගුල් දෙන්නේ නෑ හරිද? මගුල් නෙවෙයි ඉතින් හරිද? ඉතින් මචං මේක මචං උඹලා සිංගප්පූරු සර්වර් එකේ ඉන්නවා කියලා දාලා යන්න එපා මචං වීඩියෝ එක. උඹලා ඉන්ඩෝනීසියන් සර්වර් එකේ ඇකවුන්ට් එක හදාගන්න. හදාගෙන මේක හදා මේ පරිප්පුවට 50 මම මේ දා රිඩීම් කෝඩ් එකෙන් ගහලා ගන්න. හරිද? පරිප්පුවට 50 කිව්ව ගණන් ගන්න එපා හරිද? අපේ කොල්ලෝ කෙල්ලෝ ටික කියන්නේ ඉතින් පරිප්පුවට කියන්නේ. ඉතින් මචං පරිප්පුවට කියන්නේ අර එවලූෂන් පොයින්ට් ද මොනවද මං උඹට. ඉතින් මං දාලා තියෙන රිඩීම් කෝඩ් එකත් ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ කොපි කරගෙනම දාන්න. ඉතින් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ රිඩීම් කෝඩ් එක දාලා තියන්න. හරි ඉතින් ඊට පස්සේ ඔක් ගැහුවට පස්සේ මචං අපිට හම්බ වෙනවා මචං අර එවලූෂන් කොයින් ද පොයින්ට් ද අපි කියන්නේ අර පරිප්පුවට කියලා. අර ඉන්කියුබේටර් තියෙන්නේ. ඉන්කියුබේටර් ද? ඔව් ඔව්. ඔන්න කොහොම හරි ඔන්න ඕවල තියෙන්නේ මචං අර බ්ලූ ප්‍රින්ට් වල ඒ පරිප්පුවට එකතු කරලා මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන්න තිබ්බේ මතකද ඔයාලට? කලින් අර ඉවෙන්ට් එකක් තිබ්බේ. අන්න ඒ ඉවෙන්ට් එකේ පරිප්පුවට 50ක් අපිට ඉන්ඩෝනීසියන් සර්වර් එකේ ෆ්‍රී දෙනවා. ඉතින් ඒ ටික ගන්න ඕන නම් මචං ඔයාලා ගිහිල්ලා ටක් ගාලා ගිහිල්ලා මචං ඉන්ඩෝනීසියන් සර්වර් ඇකවුන්ට් එක හදාගන්න. හදාගෙන තියෙන්නේ නම් වීඩියෝ බලන්න හරිද? ඊට පස්සේ මම මේ දැන් දාන රිඩීම් කෝඩ් එක ගිහිල්ලා ඕකේ ගහන්න හරිද? මං රිඩීම් කෝඩ් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට ඉතින් කොපි කරලා ගිහින් ගහගන්න හරිද? ඉතින් එච්චරයි මචං කරන්න දෙන්නේ. එතකොට මැසේජ් එකක් මේල් එකට ඒ පරිප්පුවට 50. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ සුපිරිම ඉවෙන්ට් එකක් ඉන්ඩෝනීසියන් සර්වර් එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ දැන් පේන්නේ ඉවෙන්ට් එක. හරි ඉතින් මේ ඉවෙන්ට් එකෙන් ඔයාලට ග්‍රෑන්ඩ් ප්‍රයිස් බන්ඩල් ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් මචං ඔයාලට මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් බන්ඩල් එකක් අනිවාර්යයෙන්ම ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් මචං මේ සුපිරි බන්ඩල් ඇවිල්ලා තියෙනවා. ආර්ටික් බ්ලූ එක එහෙමත් ඇවිල්ලා තියෙනවා. ආර්ටික් බ්ලූ එකද ආර්ටික් රෙඩ් එක නේ. කොහොම හරි රතු පාට ආර්ටික් බ්ලූ එක ඇවිල්ලා තියෙනවා. කොහොම හරි ඒකත් ඉතින් කොල්ලෝ කෙල්ලෝ ටික ගන්න. හරි ඉතින් දැන් මං ඔයාලට ඉවෙන්ට් එක දැන් මං පෙන්නුවනේ. දැන් එහෙනම් මං ඔයාලට රිඩීම් කෝඩ් එක දෙන්නම්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට එන්නේ ගන්න තියෙන සුපිරිම රිඩීම් කෝඩ් එක. ඉතින් මේක අරගෙන ගිහින් කොපි කරලා පේස්ට් කරලා දාන්න. ඊට පස්සේ ඔයාලගේ පරිප්පට 50 ගන්න. එහෙනම් කොල්ලෝ ඉතින් අද B4 එකේ ගියා. මේ වගේ තවත් එක අලුත් සුපිරිම සුපිරි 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 වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ගුඩ් බයි.